Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රෝසබා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ තවත් අලුත් විදිහකට සාරියෙන් අඳින්න පුළුවන් ස්ටයිල් එකක්. මේකට කියන්නේ mermaid style එක කියලා. normal සාරි එකක් අඳින විදිහටම පොඩි වෙනසක් කරලා තමයි මේක අඳින්න තියෙන්නේ. සාරියේ හොඳ පැත්ත හොයාගෙන පල්ලුව පැත්ත නැතුව සාරියේ අවසාන කොටස අපි normal සාරිය අඳින විදිහටම දකුණු අත පැත්තේ පෙටිකෝට් එකට යට කරගෙන සාරිය වටයක් අරකවා ඒ සම්පූර්ණ කොටසම පෙටිකෝට් එකට යට කරගන්න. ඉන්පසුව සාරියේ පළුව කොටසෙන් අපි normal සාරිය අඳිනවා වගේම පොටේ රැලි ටික තියාගන්නයි ඕන. සික්සැක් ක්‍රමයට අඟල් දෙකේ පමණ රැලි ටිකක් තියාගන්න. ඒ රැලි ටික පිළිවෙලකට තියලා తాවකාලිකව පින් කරගන්න. වම්මුර හිසේ තබාගෙන අවශ්‍ය තරම් දුරකට తాවකාලිකව පින් කරගත් රැලි ටික දකුණු උර හිසට මාරු කරගන්න. දැන් වීඩියෝ එකේ පේන ආකාරයට ඉදිරිපස රැලි ටික සකස ගන්නයි තියෙන්නේ. ඉදිරිපස රැලි තබා ගන්න වම් අත පැත්තෙන් ආරම්භ කරන්න. ඉදිරිපස රැලි පිළිවෙලකට සකසාගත් පසු පින් කරගෙන බෙලි බටන් එක ගාවින් සාරියට රඳවා ගන්න. වීඩියෝ එකේ පේන විදිහට සාරි පොටේ తాවකාලිකව පින් ඉවත් කර පොට වටයක් කරකවා එක් කෙළවරක් මේ පේන ආකාරයට රඳවා ගන්න. පසුව ඉදිරිපස රැලි ටික සකසා ගන්න.
වෙස්ට් බෑන්ඩ් එකකුත් රඳවා ගන්න. අපි mermaid ස්ටයිල් එකත් ඇඳලා ඉවරයි. තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් ගිහින් එන්නම්. channel එක subscribe කරන්න, වීඩියෝ එක comment කරන්න, like කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.